ඉතින් මේකට අපි හැමෝම වගේ ජීවිතේ අප්ඩේට් වෙන ටෙක්නොලොජි ලෝකයේත් එක්ක අපි හැමෝම වගේ අප්ඩේට් වෙනවා. ඉතින් හැමෝම වගේ ස්මාර්ට් වොච් මේකට ගොඩක් අය යූස් කරනවා. ඉතින් ස්මාර්ට් වොච් වලට යනවා වගේම අපිට ඒ වගේ හෙල්ත් එකේ හෙල්තින් වලට කැමති අය ඉතින් කරන්න පුළුවන් හොඳ චොයිස් එක තමයි ෆිට්නස් ට්‍රැකර් කියන්නේ. ඉතින් මම අද ගෙනා පොඩි ෆිට්නස් ට්‍රැකර් එකට යනකොට අපිට පොඩ්ඩක් ලොකු බජට් එකක් ගෙනා කරන්න වෙනවා. ඉතින් මම අද ගෙනාවා ලොකු බජට් එකක් ගෙනා කරන්න. ඉතින් ෆිට්නස් ට්‍රැකර් එකට යන ෆිට්නස් ට්‍රැකර් එක තමයි MBand 4 කියන්නේ. මේ ෆිට්නස් ට්‍රැකර් ගැන තමයි. ඉතින් අපි අද කතා කරන්නේ ඉතින් අපි බලමු මේ ෆිට්නස් ට්‍රැකර් මොනවා වගේද? මේක ආවේගය මේක මොනවා වගේ ෆීචර්ස් බලන්න පුළුවන් වෙනවද? ඉතින් මේක අපි පොඩක් බලන්න පුළුවන් මේකට අපිට යන්න පුළුවන් හොඳම quality එකක් තියෙන MI band 4K box එකට ගොඩක් same box එකක් තමයි අපිට බලන්න පුළුවන් වෙන්නේ. මෙතන වල පෙරදී අපිට මේ විදියම ඉතින් පොඩක් right ඔක ඉතින් අපිට මේ box එක තමයි මේක බලන්න පුළුවන් වෙන්නේ. මේ පැකේජ් එක තමයි ඉතින් box එක තියෙන ඉතින් මේක first round box එක නෙවෙයි second round box එක. ඉතින් මේ පැකේජ් එක කලින් කඩලා තිබ්බේ. ඉතින් මම ඒ වෙලාවේ හිටියේ නෑ. හරි ඊට පස්සේ ඉතින් මේ වගේ බබල් රැප් සෝල් එක තිබ්බ. ඉතින් මම මේකේ සෙලෝ ටේප් එක තිබ්බ විදිහට ගහගත්තා. ඉතින් මම හිතුවා දැන් ගලව ගන්න අතරතුර ඔයාලා අපේ channel subscribe කරලා නැත්නම් දැන් මම channel subscribe කරන්න. ඊට පස්සේ එන bell එකත් all කළොත් තමයි මේ වගේ වීඩියෝස් ඉදිරියටත් බලන්න පුළුවන්. ඉතින් පැකේජ් එකට නම් කිසිම ඩැමේජ් නැතුව අපිට මෙන්න මේ වගේ හොඳට බලා ගන්න පුළුවන්. ඉතින් උඩින් අපිට ස්මාර්ට් වොච් එක බලා ගන්න පුළුවන් ෆොටෝස් ටික. right ඉතින් ඊට පස්සේ මේ තියෙන ස්පෙસિෆිකේෂන්ස් ටික ඔයාලට බලන්න පුළුවන්. මේක 4-7 days use කරන්න පුළුවන් කියලා මම රෙකමන්ඩ් කරලා තියෙනවා. මම නම් හිතන්නේ මේක අඩුම පැය 5ක්වත් එක දිගට නම් use කරන්න පුළුවන් වෙයි කියලා. ඉතින් මේක ඒ වගේම Bluetooth 4.0 Android 4 තමයි support කරනවා කියන්නේ. right ඔක ඉතින් තවත් ඉතින් අපිට මේ වගේ box එකේ තව details කීපයක් බලා ගන්න පුළුවන්. ඔයාලට වීඩියෝ එක push කරලා ඒක ඕන නම් කැමති නම් කියවලා බලන්න පුළුවන්. හරි ඉතින් දැන් මේ දෙවනට අපි මේක unbox කරගමු. right ඉතින් මෙන්න මේ විදිහට අපිට මේ වගේ කේස් එකක් අතර මේක බලා ගන්න පුළුවන්. ඉතින් මුලින්ම complete user guide එකක් හම්බලා තියෙනවා. ඉතින් මේක Chinese සහ English කියන language දෙකම අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම ඊට පස්සේ අපිට charging dock එක ලැබිලා තියෙනවා. මේ තියෙන charging dock එක ඉතින් මෙතන මේ pin වලට අපේ smart watch එක සම්බන්ධ කරගන්න. ඉතින් මම ඒක ඉස්සරහට කියන්නම් කොහොමද කරන්න කියලා. right ඉතින් ඊට පස්සේ අපි watch face එක අතර ගමු. මේ තියෙන watch face එක. ඉතින් මෙතන අපිට බටන් එක බලා ගන්න පුළුවන් වෙනවා. මැද ඊට පස්සේ sensor එකක් බලා ගන්න පුළුවන් වෙනවා. අපි ඒක ගැන ඉදිරියට කතා කරමු. right ඊට පස්සේ අපි මේකේ band එක අතට ගමු. මේ තියෙන ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා band එක. ඉතින් මේක ටිකක් high band එකක් අපිට ලැබිලා තියෙනවා. ඒක price එකත් එක්ක අපිට ගොඩක් හොඳ choice එකක් කියලා මම හිතනවා. ඉතින් box එක අපිට තව මොනවද බලා ගන්න. right okay ඉතින් අපි දැන් watch face පොඩ අත දාගෙන පොඩක් බලමු. මේ මෙතන ඔයාලට මැද බටන් එක බලා ගන්න පුළුවන් වෙනවා. මෙතන මේ heart rate sensor එක බලා ගන්න පුළුවන් වෙනවා අපිට. ඉතින් මේ විදිහට තමයි අපිට display එක බලා ගන්න පුළුවන් වෙනවා. මේක touch screen එක නෙවෙයි touch button එක විතරයි touch වෙන්නේ. ඊට පස්සේ අපිට charging dock එක බලා ගන්න පුළුවන් වෙනවා. මේකට ඉතින් අපි charge එක dock එක ගැන ඉතින් කතා කරන්න විශේෂ දේවල් නැහැ. ඉතින් මේක මේ USB connect එකකට connect කරාම අපිට charge වෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා watch එකේ වැදගත්ම කොටස වෙන band එක අපි අතේ රඳව ගන්න. ඉතින් මේ smart band එක තමයි මේක. ඉතින් ඒකට band එක තමයි ඉතින් කියන්නේ නේ. ඉතින් කියන්න දෙයක් නැහැ. ඉතින් ඔයාලට මේක කැමති කලයකට change කරගන්න පුළුවන් කියලා කියන්න පුළුවන්. ඊට පස්සේ අපිට ඉතින් මේ විදිහට තමයි ඔක්කොම බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි දැන් watch face එකට මේ band එක connect කරගන්නමු. ඉතින් මම මේක පොඩ්ඩක් split කරන්න. මොකද මේක ගොඩ වෙලාවක් යන වැඩක්. හරි. මොකද first time connect කරගන්න නිසා. right ඉතින් ඔන්න විදිහට අපි band එක මේකට සම්බන්ධ කරගත්තා. right ඉතින් ඊට පස්සේ අපිට මේ වගේ fit pro කියලා ඕන් වෙනවා බලා ගන්න පුළුවන් main interface එක. හරි ඉතින් මෙතන අපිට heart rate sensor එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට තමයි watch එක බලා ගන්න පුළුවන්. මේ මැද පේන ඔයාලට button එක touch කරලා අපිට පුළුවන් menu එක වෙනස් කරගන්න. ඒ වගේම team එක වෙනස් කරගන්න පුළුවන්. ඉතින් අපි heart rate sensor චුට්ටක් check කරලා බලමු. මේ වගේ color party light එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා heart rate sensor එකෙත්. ඉතින් මේ විදිහට ඔයාලගේ අතට දැන් මම ඔයාලට තප්පර 30 40ක් වගේ අල්ලන් ඉන්නකොට අපිට heart rate sensor එක වැඩ කරනවා බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මම මේක ගොඩක් ස්පීඩ් කරන්න. මොකද මේක ටික වෙලාවක් යන වැඩක්. ඔයාලගේ කාලය සහ data එකම නිකන් නාස්ති වෙන නිසා.
හරි ඉතින් පස්සේ අපිට heart rate sensor එක මෙන්න මේ විදිහට බලන්න පුළුවන්. ඉතින් මේක වැඩ කරන එකක්ද මම හිතන්නේ ආසන්න විදිහටම යනවා heart rate sensor එක real එක. හරියට කියන්න දන්නේ නැහැ. ඉතින් ඒක නම් full review එකද අපි කතා කරමු ඒ ගැන. ඉතින් අපි දැන් මේක charging dock එකට connect කරගන්නේ කොහොමද කියලා බලමු. ඉතින් ඔයාලට මෙන්න මේ පේන විදිහට මෙන්න මේක ඇතුළට තල්ලු කරාම හරි මේ පින් දෙක ගානට සම්බන්ධ වෙනවා. ඉතින් ඔයාලා වැරදි පැත්ත දැම්මොත් අර charging dock එකේ පින් එකට damage වෙලා ඔයාලගේ charger dock එකක් අලුතෙන් buy කරන්න වෙන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට charger එකට හෝ TV එක මොකක්ද USB output එකට මේක connect කරගෙන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට charge වෙනවා අමුතුම animation එකේ. right okay ඉතින් ඔයාලට මේ බලා ගන්න පුළුවන් මේක pair කරගන්න විදිය තමයි. ඉතින් ඔයාලට මේ වීඩියෝ ක්ලිප් එක නරඹනක මම කියන මේක ගැන පොඩක් overall අපි මේක ගැන පොඩක් කතා කරලා බලමු. ඉතින් මේක overall කතා කරොත් මේක price එක ඉන්නේ රුපියල් 600ක් වගේ price එක තමයි මේක market එකේ ඉන්නේ. ඉතින් අපිට මේ විදියට මේක pair කරගන්න මොඩ් එක ගැන තමයි දැන් මම මේ පෙන්නන්නේ. ඉතින් ඔයාලට පොඩක් වීඩියෝ ක්ලිප් ටිකක් එක්ක ඉතින් මම පොඩ්ඩක් මේක ගැන දැන් explain කරනම් ස්මාර්ට් වොච් එක මේ බෑන්ඩ් එක ගැන. ඉතින් මේ ස්මාර්ට් බෑන්ඩ් එක ගැන කතා කරොත් අපිට මේක බලා ගන්න පුළුවන් IP water and dust resistant පහසුකම. ඒ වගේම bluetooth පහසුකම් බලා ගන්න පුළුවන්. ඉතින් one charge එකකින් hard use කරන්න පුළුවන් අපිට පැය 5ක් වගේ පැය 5ක් හෝ 4ක් වගේ use කරගන්න පුළුවන් අපිට average. ඉතින් ඒ වගේම මේ කඩි 3-4කින් වගේ උඩින් වැටුනොත් ඉතින් display එක යනවා. ඉතින් මගේ මේ ස්මාර්ට් බෑන්ඩ් එකේ ඩිස්ප්ලේ එක ගියා. ඉතින් ඒක හින්දාකට මෙතනින් එහාට වීඩියෝ ක්ලිප් එක පෙන්වන්න වෙන්නේ නැහැ. Play Store application එක download කරන ටික විතරයි පෙන්වන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ එතනින් එහා වීඩියෝ ෂූට් කරනකොට වොච් එක බිම වැටිලා කුඩු වුණා ඩිස්ප්ලේ එක ගියා. ඉතින් මම නම් කියන්නේ ඔයාලට ඒක හරියට පාවිච්චි කරන්න බැරි නම් මේක ගන්න එපා කියලා. ඉතින් එතනින් හරිය කියන්න දෙයක් නැහැ. ඉතින් මේ ගෙවන ගාස් නම් වොච් එක ඉතාම සාධාරණයි. ඉතින් ඔයාලට ගොඩක් පාවිච්චි කරන්න පුළුවන් නම් පරිස්සම් අනිවාර්යෙන් ගන්න. ඉතින් පරිස්සම් කරන්න පුළුවන් නම් විතරක් චුට්ට උඩක් ඉවත්නත් මේක ඩැමේජ් වෙන තියෙන සම්භාවිතාවය ගොඩක් වැඩි. මගේ ඩිස්ප්ලේ එක ගිහිල්ලා තියෙන්නේ. වොච් එකේ waterproof seal එකත් ගිහිල්ලා. ඉතින් ඔබ තමයි ඉතින් මේක ගැන overall කිව්වොත් කියන්න තියෙන්නේ. ඉතින් එච්චරයි. ඉතින් charge කරන්නත් බෑ. charging hub එකත් කැඩිලාම ගියා seal එක කැඩුන පාර. හරි ඉතින් ඔයාලා මේ වීඩියෝ ක්ලිප් එක ඉතින් පොඩක් බලන්න. මෙතනින් එහාට නම් වීඩියෝ එක නෑ. ඉතින් මෙතනින් ස්කෑන් කරන එක පස්සේ එහෙනම් right okay මම හැමෝටම සුබ දවසක්. goodbye good luck. ඉතින් ඔයාලට මේ ට්‍රක් එක price එක ගැන තමයි මම ගියා. රුපියල් 670කට වගේ ගොඩක්ම අඩු මුදලකට. ඉතින් මේක ඇවිල්ලා my band voice එක කිව්වා. ඔයාලට කැමති නම් පුළුවන් මේක විදිහට ගන්න. ඉතින් මම channel එක හදලා subscribe කරන්න, වීඩියෝ like කරන්න, comment කරන්න, share කරන්න, මොනවද දැනුවත් කරන්න. අලුතෙන් හැම ඔබට ජය වේවා. එහෙනම් අලුතෙන් හැම